දැන් අපි මේ විදිහට රතු පාට වයර් එක මතු කරගත්තා. ඊට පස්සේ මේකට වයර් කනෙක්ෂන් එක දෙන්න හදන්නේ. මේකත් ඔයාගේ මැෂින් එකේ තියෙනවා සෙට් කරලා. තියෙන්නේ නැත්තම් මෙහෙම වයර් දෙකක් අරගෙන කනෙක්ට් කරන්න. මෙන්න මේ විදිහට රතු පාට වයර් එක අපි කනෙක්ට් කරගන්නවා එක පැත්තකට. මේකෙත් හොඳට සෙලෝ ටේප් ගහන්න. ඊට පස්සේ මේ පැත්තත් අරගෙන අපි මේ විදිහට දැන් දෙපැත්තට කනෙක්ෂන් එක දෙනවා. එතකොට මෙහෙන් කරන්ට් එක දුන්නට මෙතනින් කනෙක්ට් මෙතනින් මේ වයර් දෙක එකට යා වුණොත් විතරයි පවර් පැක් එකට කරන්ට් එක යන්නේ. එතකොට අපි ඒක කනෙක්ට් කරනවා අපේ තියෙන මේ එකට. මේක මේකේ වයර් දෙකනේ. මේ තියෙන බෝල වෑල් එකේ ඒත් අපිට ගහන්න තියෙනවා මෙන්න මේ වගේ ක්ලිප් දෙකක්, මේ වගේ ෂොකට් දෙකක් තියෙනවා. ඒ ෂොකට් දෙකට තමයි ගහන්න තියෙන්නේ. පොඩි පින් එකක් එනවා. ඒ පින් එකත් එක්ක මේ මෙතන කනෙක්ට් කරන්න තියෙන්නේ. ඒකෙත් අපි හිතමු ඕකෙත් කනෙක්ට් කරගත්තා ඔයාගේ. දැන් මේ ස්විච් එක තියෙන්නේ ගොඩක් මැෂින්ස් වල මේ ස්විච් එක එනවා. මේකට කියන්නේ ලෝ ප්‍රෙෂර් ස්විච් එක කියලා. ඒ කියන්නේ ආපහු මෙතනදී මේ විදිහටම වතුර මේ කරන්ට් ලයින් එක කඩලා ඉවරලා මෙන්න මෙයාට දෙනවා. මෙයාට දුන්නාම කරන්නේ මෙයා තමයි වතුර පාර ඇතිද, ඒ කියන්නේ ටැංකියෙන් එන වතුර ප්‍රෙෂර් එක ඇතිද නැද්ද කියලා තීරණය කරන්නේ. මේක නැතත් ප්‍රශ්නයක් නෑ. ඒකට කනෙක්ෂන් එකක් නොදුන්නත් ඒකත් කියන්න ඕනේ. එතකොට දැන් කම්ප්ලීට්. දැන් ඔයා මෙහෙම කරන්ට් එක දුන්නොත් එහෙම පවර් පැක් එකකින් කරන්ට් එක පවර් පැක් එක ළඟට යනවා. ගියාට පස්සේ ඔය ටැංකිය පිරিলাද නැද්ද කියලා තීරණය කරන්නේ මේ බෝල වෑල් එක නැත්තම් ෆ්ලෝටර් ස්විච් එක. ඒ ෆ්ලෝටර් ස්විච් එකෙන් ඔන්න ටැංකිය පිරিলা නැත්තම් කරන්ට් එක දෙනවා පවර් පැක් එකට. පවර් පැක් එකෙන් කරන්ට් එක මේ දෙනවා පම්ප් එකට. පම්ප් එක ස්ටාර්ට් වෙනවා. ඊළඟට මෙහෙන් එන වතුර පාර අරින සොලනොයිඩ් වෑල් එකෙන් කරන්ට් එක දුන්නාට පස්සේ වැඩ කරනවා. වතුර ටැංකිය පිරුණාට පස්සේ ලයින් එක ඔටෝ ඔෆ් වෙනවා. ඔච්චරයි තියෙන්නේ. හරි සරලයි. ඔයාලට කරන්න පුළුවන්..